ගල් තැළුමක් කියන්නේ අවලස්සන වගේම හරිම වේදනාකාරී තත්ත්වයක්. ශල්‍ය කර්ම මගින් මෙම ගල් තැළුම් ඉවත් කරත් නැවත නැවත ඇති වෙන ස්වභාවයක් සමහරුන්ට තියෙනවා. ඉතින් මේ ඔබ දකින්නෙත් ඒ වගේ අවස්ථාවක්. ඉතින් අපි කරන්නේ ගල් තැළුම ඉවත් කිරීම පමණක් නොවෙයි, නැවත ඇතිවීම වැළැක්වීම සඳහා අග්නි කර්මය යොදාගෙන ප්‍රතිකාර කරනවා. ඉතින් මෙය කිසිම වේදනාවක් දැනෙන්නේ නැති ප්‍රතිකාර ක්‍රමයක්. ඉතින් ඔබටත් එසේ තියෙනවා නම් එන්න අප වෙත. සුඛායු හෙල්ත් කෙයාර් මාරවිල. සුඛායු ආයුර්වේද ප්‍රතිකාර මධ්‍යස්ථානය. කායික හා මානසික පීඩා නසන, රෝග සුවපත් කරන, නිරෝගී බව රැක දෙන සුඛායු ආයුර්වේද ප්‍රතිකාර මධ්‍යස්ථානය ඔබ වෙනුවෙන් දැන් විවෘතයි. 0322 060 660 0717 547 771 පන්සල් හන්දිය මුදුකටුව මාරවිල.